ඔයගොල්ලන්ට පේනවා මේ වෙද්දි එක කොයින් එකක වටිනාකම USD 0.6ක්. අපි දැන් බලමු කොහොමද Binance එකේ කිසිම ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්නේ නැතුව USDT 0.6ක් ලබා ගන්නේ කියලා. මම මුලින්ම යනවා Binance එකේ Learn and Earn කියන ඔප්ෂන් එකට. ඔයගොල්ලන්ට පේනවා මේ තියෙන අද ආපු අලුත්ම කොයින් එක තමයි ACE. අපිට ACE coin එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ කොයින් එක දවස් 150ක් හෝල්ඩ් වෙනවා. අපි දැන් බලමු කොහොමද ACE coin එක ලබා ගන්නේ කියලා. මෙතන තියෙනවා start earning කියලා. මම දැන් ඒක ක්ලික් කරනවා. ඔයගොල්ලන්ට පේනවා මෙතන තියෙන ඊතල දෙකක්. මම ඒක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මෙතන උඩ තියෙනවා start quiz කියලා. ඔයා ඒක සිලෙක්ට් කරන්න. ඔයගොල්ලන්ට පේනවා මෙයාලා අපිට ප්‍රශ්න 11ක් දීලා තිනවා. ඒ ප්‍රශ්න 11ටම අපි හරියට ආන්සර්ස් ටික ලබා දෙන්න ඕනේ. අපි දැන් බලමු කොහොමද මේ ප්‍රශ්න 11ට හරියට ආන්සර්ස් ටික ලබා දෙන්නේ කියලා. ඔයගොල්ලෝ දැක්කම ප්‍රශ්න 11ටම හරියට ආන්සර්ස් ටික ලබා දුන්නා. මං දැන් ක්ලික් කරනවා view result කියන එක. ඔයගොල්ලෝ දැක්කා මං ටාස්ක් එක කම්ප්ලීට් කළා. මං දැන් ආපහු යනවා learn and earn කියන ඔප්ෂන් එකට. ඊට පස්සේ මං ක්ලික් කරනවා reward history කියන ඔප්ෂන් එක. ඔයගොල්ලන්ට පේනවා ඒක කම්ප්ලීට් වෙලා තියෙන්නේ. ඔයා කැමති නම් මේ වගේ නොමිලේ කිසිම ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්නේ නැතුව කොයින්ස් හොයාගන්න අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. මං ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් ගේනවා මගේ YouTube channel එක හරහා.